Hi guys, welcome back to another gameplay video guys. ඉතින් අලුතෙන් ගේම් එකක් ගහන්න තමයි හිතුනේ guys. ඉතින් Blood Strike මට ගහින්න බෑ ඉතින් guys. Blood Strike අපි ගේමු. ඇත්තටම කිව්වොත් මේ ගේම් එක 2023 ආපු ගේම් එක. Tomorrow has Survival කියලා තියෙන්නේ. මේ ගේම් එක ඇත්ත හැබැයි Play Store එකේ තියෙන MB 140ක් වගේ තමයි වෙන්නේ guys. ඉතින් පොඩි ගාණක් එන්නේ. Android version තමයි iOS version දෙකේම ගහන්න පුළුවන් මේක. සුපිරි ගේම් එක. ඉතින් guys මේකේ වෙන්නේ ස්ටෝරි ගේම් එකක් නෙමෙයි. මේකේ තියෙන්නේ guys ඉතින් අපිට සර්වයිවල් එකක් එක ගම්මානයෙන් යන්න. ඒ කියන්නේ සොම්බි වසංගතයක් ඇවිල්ලා මිනිස්සු ඔක්කොම ගොඩක් මැරිලා ජනාවාස අඩු වෙලා අර ජනාවාස පොඩ්ඩක් බිහි වෙලා තියෙන ගේම් එකක් තමයි අපි ඒකේ සර්වයිවල් එක තමයි තියෙන්නේ. තව මග ළඟ දැන් තියෙන ආයුධ තමයි guys ඉතින් කැටපෝල දෙකයි පොරවයි තව මේ ගල් කැටයකුයි තමයි තියෙන්නේ guys. ඉතින් මේ අපි බලමු ඉතින් මේ ටික මොකද්ද කරන්න පුළුවන් වැඩේ කියලා. ඉතින් ඒකත් කරා මෙන්න මෙතන මොකක් හරි මැප් එකක් මට පේනවා. මැප් එක මොකක් හරි එකක් අපි ගිහිල්ලා බලන්න තියෙනවා. හැබැයි මැරුණොත් නම් ආයෙ ඉතින් ආයෙ පටන් ගත්ත තැන තමයි සර්වයිවල් වෙන ඒකයි මට තියෙන ප්‍රශ්නේ. ඉතින් ගයිස් මෙතනට ගියොත් එහෙම මොනවා වෙයිද? මේ මැප් එකේ පෙන්නනවා සතෙක් ඉන්නවා කියලා. මොකේද දන්නේ නෑ, ඩයිනෝසර් කෙනෙක්ද දන්නේ නෑ. ගිහිල්ලා බලමු. මට මේ ඩයිනෝසර්ලා මැරලා නේද බං, මට අමතකත් වුණා බං. ගිහිල්ලා බලමු. අප්පටයි බලෑ දුවපව් දුවපියාව් මේ යකෝ මුට ගන්න බං මේකේ මාර උන්නේ මෙතන. හැබැයි ඌ මැරුවොත් නම් ආයෙ කන්න පුළුවන් සතියක විතර. දැන් ඉතින් දුවන් තියෙන්නේ, දුවගෙන යන විතර තියෙන කොහොම නෑනේ. අද පල උඹට පුළුවන් ද මට ගන්න එහෙම මෙතන ඌ මට බයයි ගියා හරිද? මේක මාත් යනවා. යන්න මේ මට ගන්න මෙතන අපි අනිත් පැත්තට ගිහිල්ලා බලමු මොනවා තියෙයිද දන්නේ නෑ නේ. මොනවද කරන්න ටාස්ක්ස් එහෙම ඇති මට හිතෙන විදියට. ආ දෝ මේ අර මේ සොම්බිලා මේ බලපන් මේ සොම්බි කෙනෙක්. කො මුට ගහනවා ගහනවා මැරෙන්නේ නෑ. මෙතන උගේ සීන අම්මට සිල් ගැන අපිට කන්න කෑමත් නෑ, බොන්න වතුරත් නෑ. දෙන්න වතුර හොයාගන්නත් ඕනේ, කන්නත් ඕනේ. මේ මෙතන හරියන්නේ නෑ. කන්න සල්ලිත් නෑ, වතුරත් නෑ මෙතන. යකෝ මුන්ගේ රෙද්දේ දැන් දුව දුවින් තමයි ගයිස් එන්නේ ඉතින් අපිට. හතර වටේටම දුවන් තමයි වෙන්නේ. ඇත්ත වශයෙන්ම මෙන්න මේ හරිය ගිහිල්ලා බලමු ගයිස් ඉතින් මොකෝ වෙන්නේ කියලා. අපි මේ කොළ කෑල්ල යන්න පුළුවන්. ආ මේ මොකෙද මේ? අතෝ මේ ඉන්නේ මාර කියපු බල්ලා. කෑරි බල්ලා. මොකක් බල්ලා. මෙහෙම ගිහිල්ලා දැන් අපි පොරව අප්ඩේට් කරලා ගන්න ඕනේ. පොරව අප්ඩේට් කරලා ගත්ත නැත්නම් මේ ලෝඩයක් කරන්න බෑ. උබ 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 උඹලා මට ආයිනි. හරිද? මේ මොන මාරයක් සරකල් දෙයක් වෙලා තියෙන්නේ ගයිස්. උන්ගෙන් අපිට මස් කටු හම්බුණා. මස් කටුයි පළතුරුයි හම්බුණා. එතකොට සොම්බි කෙනෙක් එකෙන් පළතුරු දෙනවා දැක්කා. අහු කාපු ඒවා වෙන ඉතින්. මේ පැත්තට ගිහලා මේ පැත්ත මං හිතන්නේ ඉවරයි. මෙන්න ඌ ඌ පැන්න. ආයි මෙතන ආයි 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 පැන්න. ආයි පැන්න. අම්මයි. මොකක් හරි තැනකට මං ඇවිල්ලා තිනවා. ඌ මං මොකක් හරි තැනකට ඇවිල්ලා තිනවා. ඒ උඹ මොකෙද්ද? මේ මේ ඒ ඒ ඒ ඒ අය ඒ ඒ ඒ ඒ අඩෝ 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 ඕම ගන්න බෑ ඒ අඩෝ ඒ ඉවරයි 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 මං අඩෝ මැරුණා බං. යකෝ තුන් දෙනෙක් ඇවිල්ලා ගහනවා මුන්ගේ 100ට. ආ මෙතන අන්න ඉපදිලා බං. ආ දැන් නෑ යන්න ඕනේ පොරව අප්ඩේට් කරන්න නැත්තම් ඉවරයි. පොරව අප්ඩේට් කරේ නැතොත් එහෙම ඉවරයි. මොකෙක් හරි එනවා නේද? කවුද අඩු අම්මට උඩු ගල් පහක් ඕනේ, ගල් පහක් ඕනේ, ගල් පහක් ඕනේ, ගල් පහක් ඕනේ ගයිස්. ඉතින් පොරව අප්ඩේට් කරන්න ගල් පහක් හොයමුද? දැන් ගල් පහක් හොයාගන්න ඕනේ. ගල් පහක් හොයාගන්න ඕනි. මං ඩයලොග් ඉන්නේ නෑනේ. මොකද ගහන්න? ඒ මේ වර ඒ අయ్యෝ මං මෙහෙ ඉන්නේ දෝ. ඔය වැඩි නවර මට ගන්න. මෙතන අම්මට ගැව්වා. තව එකයි, තව එකයි, තව එකයි, තව එකයි, තව එකයි. හරි මැරලා මැරලා මේ සැරේ නම් ඉවරයි. පකය. ගහන්න ඕන උස්සලා පොළවේ. මෙතන. ආ මේ මං මේකයි කියන්නේ හරිද? පොඩි උන් මේක බලන්න එපා හරිද? පොඩි උන්ටයි මේ කියන්නේ, පොඩි උන් මේක බලන්න එපා. ඊට පස්සේ උන්ගේ අම්මලා වෙලා මට බැන්නොත් එහෙම ඉවරයි. මොකද මං කුණු හarප කියන 18න් වැඩි උන් නෙමෙයි, 15න් වැඩි උන් බලපන්. පොඩි උන් බලනවා නම් දැම්ම නවත්තපන්. හරිද? මම මේකේ කුණු හarප කියනවා. ඒක නිසා පොඩි උන් බලන්න එපා හරිද? නැත්තම් අද පොඩි උන් බලන්න එපා, පොඩි උන්ටයි කියන්නේ. එපා කියලා. ගාන්නේ පොඩි උන්. මේ මේක නෙමෙයි, මෙන්න එතන මොනවද තියනවද බලන්න, මොනවද පෙන්නනවා, මොනවද ගන්න තියනවද? මෙන්න මෙතන බලමු. මේවා කුඩු ගන්න පුළුවන් නෑ මේක. මේ ගල් කුඩු ගන්න බෑනේ.. ඒ ගල් කුඩු කරන්න බැරිද ඔය? මේ අපි යමක් මෙන්න මම මේ කෑලි කට් කරලා දාන්න ගයිස්, ඉතින් වීඩියෝ දිග වෙයි කියලා. මෙච්චර ගස් කපන්න බෑ ගයිස්. ඉතින් මං කලින් මේ මං මේක ගොඩක් ප්ලේ කරලා තියෙන්නේ. මං කලින් ප්ලේ කරලා එන ගස් ටිකක් කැපුවා. ඒ නැත්තම් ස්කූල් බස් එකක් තියෙනවා අනිවාර්යයෙන් එකෙක් හරි. මම ගයිස් ඉතින් හවසුත් වුණා ඉතින් ගයිස්. හවස් වෙලා ඉතින් මේ මෙතන මිනිස්සෙක් කැම්ප් කරලා තියෙනවා. අඩෝ චම් අර මොකද්ද අර මචං අර ග්ලව්ස් දෙක පංචින් ග්ලව්ස් නේ. අර ඔය ගන්න ඊ අඩෝ ඒ ගන්න තැනක් නෑ මං අන්න අර මගුල ඩිලීට් කරලා දානවා. කොළ කන්නෙත් නෑ බං මං. වෙද්ද මුං 108 ඩිලීට් කරපන්. මං කිව්වා පොඩි උන්ට බලන්න බෑ කියලා මං කුණු හarp ගෙනාවා කියලා. හරිද? මෙතන ඊ තාමත් ගන්න බැරි. ඌව තිබ්බා කියලා කන්නෙත් නෑනේ. හරියටම හරි ගත්තනේ. කෝ ගත්තේ නැද්ද? මං හිතන්නේ වැටුන්නේ නෑ තාම. තාම වැටුන්නේ නෑ නේද? ආ මෙතනට තිබිලා කැට බෝල අයින් කරා. අම්මට උඩු දැන් නම් නිකන් බ්‍රූස් ලී වගේ සීන් එකක් එන්නේ. රෑ යකෝ බොක්සිං ගහන්න ඇවිල්ලා මං අර එන්න ඕන කෙට්ට ගන්නවා ඉසික් කරන්න අර ඕන කෙට්ට ගන්නවා ඕන කෙට්ට. මෙන්න මේ කොළ එක මූණ කෙට්ට ගන්නවා දැන් නම් ආ ඉතින් විස්සක් වෙන්න ගන්නේ තව මොකුත් ගන්න බෑනේ. මේ බෑග් එක ගන්න බැයිද නෑ. ඒ ඔය බෑග් එක ගන්න බැයිද? බෑනේ ඒක ගන්න බෑ. අම්මට උඩු නෑ යන විදිය බලන්න. බලපන් ගැම්මඩෝ. මේ පැත්තේ කවුරු ඉන්නවද? කාරි ඉන්නවද? අම්මට කයි දාලා බලයක් නේ. කුණු හarpත් කිව්වා ආ ඉතින් මං කිව්වා පොඩි උන්ට බලන්න එපා කියලා. අර අරු ගහන අර පිස්සු හිකන දෙයක්. තඩි තඩි පස්ස පැත්ත මෝඩයා මෝඩයා මෝඩයා. දුවමු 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 මල්ලි අගේ ආ ආ. දැන් නම් ඌ නෑ වගේ. මේ කොහෙද මම මේ ඇවිල්ලා තියෙන්නේ? මම මොකක් කරලා ගෙදරට ඇවිල්ලා තියෙන්නේ. ඔව් මං අම්මට උඩු. 1 2 ආ කොහමද? ඊ අඩෝ මේකෙන් ගොඩක් තුනක් විතර වැටුණාට පස්සේ ඉවරයි බං. ඒක සුපිරියක් කෑයි බං. මේක අප්ඩේට් කරගන්න මොනවා ඕන වෙයිද දන්නේ. මේ දැන් නම් වීඩියෝ එක ගොඩක් රෙකෝඩ් කරලා ඇති ගායිස් ඈ. ඔයගොල්ලන්ටත් එපා නම් දැන් වීඩියෝ එක බලලා මං තව චුට්ටකින් ඉවර කරන්න ඕනේ. ඊ PS අබ්බා. අපි තව අම්මට උඩු. මුන් දෙන්නා ඉවරයක් කරලා ඉවර කරන වීඩියෝ එක. හරි ඉතින් ගායිස් ඉතින් මේ මුන් දෙන්නා ඉවර කරා ගායිස්. ඉතින් එහෙනම් ගායිස් අපි තව වීඩියෝ එකකින් හම්බෙනවා ගායිස්. ඉතින් බායි ඉතින් සබ් කරලා තියාගන්න ඉතින් ගායිස්.